Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අලුත් අවුරුද්දෙත් අපි වෙනද වාගෙම ඉගෙන ගමු ඉංග්‍රීසි භාෂාවේ විවිධ කොටස්. ඒ තුලින් භාෂා දැනුම වර්ධනය කරගන්න ඔබට අත්වලක් වෙයි මගේ මේ පාඩම් ටික. අද මුලින් මම ආරම්භ කරන්නේ Sentence patterns. වාක්‍ය රටා. අපිට දෛනික කතාබහේදී බොහෝ අදහස් ප්‍රකාශ කරන්න වාක්‍ය රටා අවශ්‍ය වෙනවා. ඉතින් අද අපි තවත් අපිට වැදගත් වෙන වාක්‍ය රටාවකින් පාඩම ආරම්භ කරමු. You should have told me. ඔයාට මට කියන්නනේ තිබුණේ. You should have told me. දැන් මේ වාක්‍ය රටාව යොදාගන්නේ අපි යුතුයකමක් වශයෙන් යමක් ඉටු නොවුන විටකදී ඒ ගැන ප්‍රකාශ කරන්න. දැන් සිංහලෙන් මේකේ සම්පූර්ණ අදහස ගත්තොත් නම් ඔබ මට කිය යුතුව තිබුණත් නොකී බව. ඔබ මට කිව යුතුව තිබුණා යමක් ඒ වුණාට ඔයා ඒක කිව්වේ නැත්නම් තමයි අපි මේ should have කියලා යොදන්නේ. ඒතර මේකේ අර කිය යුතුව තිබිලා කිව්වේ නැහැ. යම් කිසි දෙයක් කළ යුතුව තිබිලා නොකරපු අවස්ථාවලදී තමයි අපි මේ should have සමග අදාළ ක්‍රියාපදයේ past participle ස්වරූපය භාවිත කරන්නේ. ඉතින් මේක සාමාන්‍ය කතා කරන ග්‍රාම්‍ය වහරෙන් ගත්තොත් නම් ඔය නිකන් සාමාන්‍ය කතාවට ගත්තොත් නම් මේකෙන් අදහස් වෙන්නේ ඔයාට මට කියන්නනේ තිබුණේ. ඔයාට මේ දේ කරන්නනේ තිබුණේ. එහෙම නැත්නම් නැති අර්ථෙත් ගන්න පුළුවන්. ඔයාට මේක නොකරන්නනේ තිබුණේ. එතකොට අර should එක shouldn't කියලා නෙගටිව් කරගන්නවා. ඉතින් මේ පාඩමත් හොඳට අහගෙන ඉඳලා මේ වාක්‍ය කියවලා එකතු කරගන්න ඔබේ දැනුමට තවත් විශේෂ වාක්‍ය රටාවක්. හොඳයි. අපි බලමු පාඩම. Welcome to Jayatissa Athaudahetti YouTube channel. You should have given him some money. ඔයා ඔහුට මුදල් ටිකක් දෙන්නනේ තිබුණේ. You should have given him some money. ඒතකොට මෙහිදී කතෘ ගන්න මුලට you අපි කෙනෙකුටනේ අපි ඉස්සරහින් කියන්නේ should have given දිය යුතුව තිබුණා. හැබැයි මේකේ අදහස එන්නේ දීලා නැහැ. දුන්න නැතුවමනේ අපි කියන්නේ ඔයාලට දෙන්නනේ තිබුණේ කියලා. එහෙනම් you should have given him some money. ඔයාට ඔහුට මුදල් ටිකක් දෙන්නයි තිබුණේ. You should have given him some money. මේ බලන්න ඊළඟ එක. He should have come in time. ඔහුට වෙලාවට එන්නනේ තිබුණේ. He should have come in time. ඒ කියන්නේ අපි සාමාන්‍ය කියද්දි නම් ඔහු වෙලාවට ආයුතුව තිබුණා ඒත් ඇවිල්ලා නැහැ. ඒ වෙලාවටයි මෙහෙම කියන්නේ. ඔහුට වෙලාවට එන්නනේ තිබුණේ. He should have come in time. He should have come in time. He should have come. එන්නයි තිබුණේ. ආයුතුවයි තිබුණේ. In time වෙලාවට. එහෙනම් මේ වෙලාවට ආවෙ නැති කෙනෙකුට තමයි අපි එහෙම කියන්නේ. ඔහු වෙලාවට ඇවිල්ලා නැහැ. ඒකින්ද මොකක් හරි පාඩුවක් අතපසුවීමක් වුණාට පස්සේ අපි කියනවා he should have come in time. ඔහුට වෙලාවට එන්නයි තිබුණේ. He should have come in time. They should have asked me. ඒගොල්ල මගෙන් අහන්නනේ තිබුණේ. They should have asked me. ඒගොල්ල මගෙන් අහන්නනේ තිබුණේ. They should have asked me. They should have asked me. They own should have asked අහන්නයි තිබුණේ me මගෙන්. They should have asked me. මේ ඊළඟ එක. We should have told him the truth. අපිට ඒගොල්ලන්ට ඇත්ත කියන්නනේ තිබුණේ. We should have told him the truth. අපි ඒගොල්ලන්ට ඇත්ත කියලා නැහැ. මොකක් හරි ප්‍රශ්නයක් වුණා. දැන් අපිට හිතෙනවා අපිට ඒගොල්ලන්ට ඇත්ත කියන්නනේ තිබුණේ කියලා. එහෙනම් අපි කියනවා we should have told him the truth. We should have told him the truth. අපිට ඒගොල්ලන්ට ඇත්ත කියන්නනේ තිබුණේ. We should have told him the truth. මේ ඊළඟ එක. I should have bought that car. මට ඒ කාර් එක මිලට ගන්නයි තිබුණේ. I should have bought that car. මට ඒ කාර් එක මිලට ගන්නයි තිබුණේ. I should have bought that car. I should have bought that car. I මට should have bought ගන්නයි තිබුණේ that car ඒ කාර් එක. I should have bought that car. මිලදී ගන්නයි තිබුණේ. ඒතර මෙතෙන්දී යොදන්න හැමතිස්සෙම මතක තියාගන්න ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය past participle කියන ස්වරූපය. should have වලට පස්සේ අනිවාර්යෙන්ම එන්නේ ක්‍රියාපදයක past participle කියන අර තුන්වෙනි ස්වරූපය. buy, bought, bought. එහෙනම් නැවතත් බලන්න වාක්‍යය. I should have bought that car.
මට ඒ කාර් එක මිලට ගණ්ඩයි තිබුණේ. I should have bought that car. She should have taken our advice. ඇයට අපේ අවවාදය පිළිගන්නයි තිබුණේ. She should have taken our advice. ඇයට අපේ අවවාදය පිළිගන්නයි තිබුණේ. She should have taken our advice. She should have taken our advice. She should have taken our advice. ඇයට අපේ අවවාදය පිළිගන්නයි තිබුණේ. She should have taken our advice. මේ බලන්න ඊළඟ එක. රජය මීට වඩා සැලකිලිමත්ව වැඩ කරන්නයි තිබුණේ. The government should have acted more carefully. රජය මීට වඩා සැලකිලිමත්ව වැඩ කරන්නයි තිබුණේ. The government should have acted more carefully. The government should have acted more carefully. The government should have acted more carefully. රජය මීට වඩා සැලකිලිමත්ව වැඩ කරන්නයි තිබුණේ. The government should have acted more carefully. We should have informed the police. අපිට පොලිසියට දන්වන්නයි තිබුණේ. We should have informed the police. අපිට පොලිසියට දන්වන්නයි තිබුණේ. We should have informed the police. We should have informed the police. We should have informed the police. අපිට පොලිසියට දන්වන්නයි තිබුණේ. We should have informed the police. You should have sent a telegram. ඔයාට විදුලි පුවතක් යවන්නයි තිබුණේ. You should have sent a telegram. You should have sent a telegram. You should have sent a telegram. ඔයාට විදුලි පුවතක් යවන්නයි තිබුණේ. You should have sent a telegram. He should have stayed at home. ඔහුට ගෙදර නතර වෙන්නයි තිබුණේ. He should have stayed at home. ඔහුට ගෙදර නතර වෙන්නයි තිබුණේ. He should have stayed at home. We should have come earlier. අපට වේලාසනින් එන්නයි තිබුණේ. We should have come earlier. අපි කොහේ හරි ආවා පරක්කු වෙලා ඇවිල්ලා තියෙන දැන් අපිට හිතෙනවා අපිට වේලාසනින් එන්නයි තිබුණේ කියලා. We should have come earlier. We should have come earlier. දැන් අපි ගම්මු මේකේ නැති අර්ථ වාක්‍ය. ඒ කියන්නේ නොකරන්නයි තිබුණේ කියන අදහස්. එවිට අපි කරන්නේ අර should කියන වචනයට not එකතු කරනවා shouldn't කියලා හදා ගන්නවා. shouldn't. බලන්න මේ වාක්‍යය. I shouldn't have spent so much money. මම එච්චර සල්ලි වියදම් නොකරන්නයි තිබුණේ. I shouldn't have spent so much money. මම එච්චර සල්ලි වියදම් නොකරන්නයි තිබුණේ. I shouldn't have spent so much money. I shouldn't have spent so much money. මම එච්චර සල්ලි වියදම් නොකරන්නයි තිබුණේ. I shouldn't have spent so much money. මේ බලන්න ඊළඟ එක. We shouldn't have paid the money in advance. අපිට කලින් සල්ලි නොගෙවන්නයි තිබුණේ. We shouldn't have paid the money in advance. අපිට කලින් සල්ලි නොගෙවන්නයි තිබුණේ. We shouldn't have paid the money in advance. We shouldn't have paid the money in advance. In advance කියන්නේ වේලාසනින් කල්දතුව කලින්. We අපිට shouldn't have paid නොගෙවන්නයි තිබුණේ the money මුදල් in advance කලින්. අපිට කලින් සල්ලි නොගෙවන්නයි තිබුණේ. We shouldn't have paid the money in advance. මේ තවත් අවස්ථාවක් බලන්න. They shouldn't have gone on strike at this juncture. මේ අවස්ථාවේ ඒගොල්ලෝ වැඩ වර්ජනය නොකරන්නයි තිබුණේ. They shouldn't have gone on strike at this juncture. They shouldn't have gone on strike at this juncture. At this juncture කියන්නේ මේ අවස්ථාවේ කියන එක. එහෙනම් මේ අවස්ථාවේ ඒගොල්ලෝ වැඩ වර්ජනය නොකරන්නයි තිබුණේ. They shouldn't have gone on strike at this juncture. We shouldn't have done it in a hurry. අපිට ඒක හදිස්සිය නොකරන්නයි තිබුණේ. We shouldn't have done it in a hurry. කලබලයට හදිස්සිය නොකරන්නයි තිබුණේ. එහෙනම් අපිට ඒක හදිස්සිය නොකරන්නයි තිබුණේ. We shouldn't have done it in a hurry. We shouldn't have done it in a hurry. In a hurry කියන්නේ කඩිමුඩියේ. හදිස්සියේ කලබලෙන් කියලා කියන්නේ. We shouldn't have done it in a hurry. You shouldn't have opened my letter. ඔයා මගේ ලිකුම නොකඩන්නයි තිබුණේ. You shouldn't have opened my letter. මට ආපු ලියුමක් ඔයා කඩලා. එතකොට මම ඔයාට කියනවා ඔයා මගේ ලියුම නොකඩන්නයි තිබුණේ. You shouldn't have opened my letter.
You shouldn't have opened my letter. මේ බලන්න ඊළඟ එක. You shouldn't have driven the car. ඔයා කාර් එක එච්චර වේගෙන් නොඑලවන්නයි තිබුණේ. ඔයා කාර් එක වේගෙන් එලවගෙන ගිහිල්ලා මොකක් හරි කරදරයක් වෙලා. උනාට පස්සේ අපි කියනවා ඔයා කාර් එක එච්චර වේගෙන් නොඑලවන්නයි තිබුණේ. එලවන්න නැතුව ඉඳයි තිබුණේ කියන එක. එහෙනම් අපි කියනවා you shouldn't have driven the car so fast. You shouldn't have driven the car so fast. ඔයාට කාර් එක එච්චර වේගෙන් නොඑලවන්නයි තිබුණේ. එහෙමනම් ඔන්න අද දවසේදී අපි තවත් අලුත් වාක්‍ය රටාවක් අපේ දැනුමට එකතු කරගත්තා. ඉතින් මේ ආකාරයට මේ වසර ඇතුළත මම ඉදිරිපත් කරන විවිධ පාඩම් බලලා මොකද ඔබ දන්නවා මම ඉංග්‍රීසි භාෂාව උගන්වන්න තිබෙන සෑම ක්‍රමවේදයක්ම භාවිත කරනවා ඔබට ඉංග්‍රීසි උගන්වන්න. ඉතින් ඒ සෑම ක්‍රමයක්ම නිවැරදිව භාවිත කරමින් ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න ඔබට හැකි වේවා කියලා මේ අලුත් අවුරුද්ද ප්‍රාර්ථනා කරමින් අදට ඔබෙන් සමුගන්නවා. ආයෙත් ඊළඟ දවසෙත් මේ වගේ තවත් වැදගත් පාඩමක් අරගෙන ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙමි. ඉතින් ඒ වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න, like එකකුත් දාන්න. මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් ඊළඟ දවසේ ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.